සුබ සන්ධ්‍යාවක් හැමෝටම. අද දින අපි මේ විශේෂ මාධ්‍ය හමුවක ඇඳවුම් ලැබුවේ 769 වෙනි වතාවට මාතර ගම්දර විෂ්ණු දේවාලයේ වාර්ෂික පෙරහැර මංගල්‍ය සම්බන්ධව මේ වන විට ඇති වෙලා තියෙන ගැටලුකාරී තත්ත්වය සම්බන්ධයෙන් කරුණු පැහැදිලි කිරීමක් කරන්නට. මේ පෙරහැර මම මුලින් සඳහන් කරා වගේ 769 වෙනි වතාවට පැවැත්වෙද්දී මීට වසර 35කට 40කට වගේ කලින් ඉඳලා මේකට එකතු වෙලා තියෙනවා කාවඩි කියන අංගය. ඒක ඒ කියන්නේ දීර්ඝ ඉතිහාසයකට හිමිකම් කියන්නේ වසර 35ක් 40ක් කියලා තමයි අපිට වාර්තා වෙන්නේ කාවඩි කියන අංගය. එතකොට මෑත කාලීනව වසර කිහිපයක් තිස්සේ පසුගිය වසරේ ඊට කලින් වසරවල වල මේ කාවඩි අංග ඉදිරිපත් කරන අයගේ ගැටලුවක් වෙලා තියෙනවා. බොහෝ විට ඔවුන්ගේ ඇඳුම සමහර වීඩියෝ දර්ශන අපි බැලුවා ගිය අවුරුද්ද එහෙම නිර්වස්ත්‍ර විදිහට තමන්ගේ රහස් ප්‍රදේශ පේන විදිහට පවා මේ නටුන් ඉදිරිපත් කරන අවස්ථා තියෙනවා. ඒ වගේම බොහොමයක් පිරිස මත්පැන් අධික ලෙස පාවිච්චි කරලා මේ කාවඩි නර්තනයන් වලට එකතු වෙච්ච අවස්ථා පහුගිය කාලේ දැක ගන්න ලැබුණා. ඉතින් මේකේ ප්‍රතිඵලයක් වශයෙන් පසුගිය වසරේ කාවඩි පෙරහැර අවසන් වුණාට පස්සේ කාවඩි සම්බන්ධයෙන් කටයුතු කරන්න අවශ්‍ය සංගමයක් පිහිටුවලා තියෙනවා. ඒ ඉන්න නිලමේතුමාගේ ප්‍රධානත්වයෙන්. ඒකෙන් ගත්ත තීරණයක් මත ඒ විනය විරෝධී විදිහට හැසිරිච්ච කණ්ඩායම් කිහිපයක් ඉවත් කරලා කණ්ඩායම් කොටසකට පමණක් මේ අවස්ථාව නිලමේවරයා විසින් ලබා දීමත් සමගම මේ හා බැඳිච්ච පාතාල කණ්ඩායම් කිහිපයක් අතර ඇතිවෙච්ච සංවාද කිහිපයක් අපිට දැක ගන්න ලැබුණා සමාජ මාධ්‍ය ඔස්සේ. මේ සමගම මේ පිළිබඳව ශ්‍රී ලංකා පොලිසිය අවධානය යොමු වෙලා මේ පාතාල කණ්ඩායම මැදිහත් වීමත් සමගම මේකේ ආරක්ෂාව, මේකට සම්බන්ධ වෙන මිනිසුන්ගේ ආරක්ෂාව, මේකේ පෙරහැරේට සම්බන්ධ වෙන කට්ටියගේ ආරක්ෂාව මේ හැම එකක්ම පිළිබඳව අවධානය යොමු කරලා දකුණු පළාතේ ආරක්ෂක තත්ත්වය පිළිබඳව මගේ වාර්තාවකුත් ඒ වගේම පොලිස්පතිතුමා විසින් රාජ්‍ය බුද්ධි සේවය ඇතුළු වෙනත් බුද්ධි අංශවලිනුත් ලබාගත් වාර්තාවක් පදනම් කරගෙන මොකද මේකේ පෙරහැර සම්බන්ධ සම්පූර්ණ බලතල තියෙන පොලිසියට නෙවෙයි අපේ පොලිසියට තියෙන ආරක්ෂාව සැපීම 1896 අංක 13 තරණ වන්දනා ගමන් ආච්ඡා පනතෙන් දිසාපතිතුමාට බලතල පැවරෙන්නේ. එතුමාට නිර්දේශයක් ඉදිරිපත් කරා මේ පෙරහැරේ මේ කාවඩි අංග පමණක් මුළු පෙරහැරම නවත්වන්න එහෙම නෙවෙයි කාවඩි අංග පමණක් මේ මෑත කාලේදී එකතු වෙච්ච කාවඩි අංග පමණක් ඉවත් කිරීම පිළිබඳව සලකා බලන්න කියලා ආරක්ෂක තත්ත්වය පිළිබඳව අවධානය යොමු කළ පොලිස්පතිතුමාගේ නිර්දේශ ඉදිරිපත් කරා. මේ නිර්දේශ ඉදිරිපත් කරාට පස්සේ මේ සම්බන්ධව කතිකාවතක් ඇති වෙලා අද උදෑසන වෙන විට නිලමේතුමන් ලිපියක් නිකුත් කරා සියලු කණ්ඩායම් වලට අවස්ථාව දෙන්නට ඔහු කැමැත්ත ප්‍රකාශ කළා. කෙසේ වුණත් මේ වෙනකොට මේ සම්බන්ධව සමාජයේ ඇති වෙලා තියෙන කතිකාවත පිළිබඳව අවධානය යොමු කරලා අද හවස 4ට මේ පිළිබඳව නැවතත් විශේෂ සාකච්ඡාවක් පැවැත්වෙනවා අපේ ගරු අමාත්‍යතුමන්, පොලිස්පතිතුමන් සහ මාතර දිසාපතිතුමන් සහ අපගේ සහභාගීත්වයෙන් අද හවස 4ට මාතරදී මේ රැස්වීමෙන් පස්සේ මේ පෙරහැර පිළිබඳව අවසන් තීරණයකට එළඹීමට නියමිතයි. දෙවිනුවර උත්පලවන්න ශ්‍රී විෂ්ණු මහා දේවාලයේ වාර්ෂික පෙරහැර මංගල්‍යයෙන් කාවඩි නර්තන අංගය ඉවත් කිරීමට තරයේ නිර්දේශ කර තිබෙනවා. ඒ මාතර දිස්ත්‍රික් ලේකම් චන්දන තිලකරත්න මහතා විසින්. ඔහු ඒ පිළිබඳව දේවාලයේ බස්නායක නිලමේවරයාට ලිඛිතව දැනුම් දී තිබෙනවා. කාවඩි සම්බන්ධයෙන් පවතින ගැටලුකාරී තත්ත්වය හේතුවෙන් පොලිස්පතිවරයා සිදු කළ ඉල්ලීමකට අනුව එම පියවර ගෙන ඇති බවයි වාර්තා වන්නේ. ඓතිහාසික දෙවිනුවර උත්පලවන්න ශ්‍රී විෂ්ණු මහා දේවාලයේ වාර්ෂික ඇසළ මහා පෙරහර මංගල්‍ය වසර 769ක දීර්ඝ ඉතිහාසයක් ඇති දිවයිනේ පැවැත්වෙන ප්‍රධාන පෙරහර මංගල්‍යයක්. මෙලෙස කාවඩි නර්තන අංගය එක් දිනක පෙරහර සඳහා ඇතුළත් කිරීමේ සම්ප්‍රදාය ආරම්භ වී ඇත්තේ මීට වසර 40කට පමණ පෙරයි. ඒ අනුව මෙවර කාවඩි නර්තන අංගය ඉවත් කිරීමට අදාළව පොලිස්පතිවරයා විසින් විශේෂ ලිපියක් මාතර දිස්ත්‍රික් ලේකම්වරයා වෙත යොමු කර තිබෙනවා. පොලිස්පතිවරයා විසින් මාතර දිස්ත්‍රික් ලේකම්වරයා වෙත යොමු කළ ලිපියේ බුද්ධ්‍යංශ ලබා දුන් වාර්තා පදනම් කර ගනිමින් ලබාගත් තොරතුරු ඇතුළත් කර තිබෙනවා. ඒ අනුව පසුගිය වර්ෂයේ පැවති පෙරහර මංගල්‍යයේ කාවඩි නර්තන කණ්ඩායම් තෝරාපත් කර ගැනීමේදී ඇති වූ ගැටලුකාරී තත්ත්වයක් මත මෙවර කාවඩි කණ්ඩායම් තෝරාපත් කර ගැනීම හා එහි සංවිධාන කටයුතු වලින් බස්නායක නිලමේවරයා ඉවත් වී ඇති බවයි වාර්තා වන්නේ. පසුව ඒ සඳහා දෙවිනුවර කාවඩි නර්තන සංසදය නමින් සංසදයක් පිහිටුවාගෙන ඇති අතර එම සංසදය මගින් කණ්ඩායමකට නර්තනකරුවන් 50 දෙනෙකු බැගින් නර්තන කණ්ඩායම් 25ක් තෝරාගෙන තිබෙනවා. එම සංසදයේ ප්‍රධාන තනතුරු දරන ඇතැම් තැනැත්තන් සංවිධානාත්මක අපරාධ හා මාත්‍රාවේ ජාවාරම්කරුවෙකු වන දෙහිපාලේ මල්ලේ නැමැත්තාගේ පාර්ශවයේ නියෝජනය කරන බවටයි චෝදනා එල්ල වී ඇත්තේ. මෙම චෝදනාව සිදු කර ඇති විදෙස්ගතව සිටමින් මෙරට මාත්‍රාව ජාවාරම මෙහෙයවන්නෙක් වන ලියන ආරච්චිගේ විමල් ශාන්තන හෝත් උනාකුරුවේ ශාන්ත නැමැත්තාගේ පාර්ශවයේ විසින්.
දෙහිමාලේ මල්ලී නැමැති සංවිධානාත්මක අපරාධකරු නියෝජනය නොකරන නර්තන කණ්ඩෑම් රාශියක් මෙවර පෙරහරින් ඉවත් කිරීමට තීරණය කර ඇති බව සහ එම නර්තන කණ්ඩෑම් වලින් බහුතරයක් උනාකෝර්වේ ශාන්ත නැමැත්තාගේ පාර්ශවයේ නියෝජනය කරන බවටද අනාවරණය වී තිබෙනවා. එසේ ඉවත් කළ කණ්ඩෑම්වල සාමාජිකින් මෙන්ම ඔවුන් නියෝජනය කරන හා සහය දක්වන පාර්ශවයන් ඒ සම්බන්ධින් දැඩි වෛරයකින් පසුවූ බවටයි අනාවරණය වී ඇත්තේ. මෙරට සංවිධානාත්මක අපරාධකාලි සාමාජිකින් වන දෙහිපාල්ලේ මල්ලේ හා උනාකෝර්වේ ශාන්ත නැමැත්තාගේ පාර්ශවයට සහය දක්වන බවට නිරීක්ෂණය වී ඇති කංජිපානි ඉම්රාන් නැමැති සංවිධානාත්මක අපරාධකරු කාවඩි නර්තන අංකය සඳහා නර්තන කණ්ඩයම් යෙදවීම සම්බන්ධයෙන් ප්‍රතිවිරුද්ධ මතධර්මින් අන්තර්ජාලය ඔස්සේ හඬපට නිකුත් කර තිබුණා. එම හඬපට මගින් කංජිපානි ඉම්රාන් උත්පල වන්න ශ්‍රී විෂ්ණු මහා දේවාලයේ බස්නායක නිලමේවරයාට මරණීය තර්ජන එල්ල කර තිබුණා. එමින්ම කාවඩි නර්තනයේ යෙදෙන ඇතැම් තැනැත්තන් ඝාතනය කරන බවටද තර්ජනය කර තිබුණා. ඒ අනුව කාවඩි නර්තන අංකය සඳහා මෙම සංවිධානාත්මක අපරාධකාලී සාමාජිකයන්ගේ අනුගාමිකයන්ද එදින නර්තනයේ යෙදීමට ඉඩකඩ ඇති බවටයි බුද්ධි අංශ අනාවරණය කර ඇත්තේ. එහිදී එම කල්ලි අතර යම් කලහාකාරී සිදුවීමක් ඇති වී විශාල ජීවිතහානි සිදුවීමට ඉඩ ඇති බව හා කාවඩි නර්තනයේ යෙදෙන අවස්ථාවේදී ඩ්‍රෝන යාන උපයෝගී කරගනිමින් යම් තර්ජනයක් සිදු කිරීමට හැකියාව පවතින බවටද බුද්ධි අංශ අනාවරණය කරගෙන තිබෙනවා. පවතින තත්වය හමු වී බස්නායක නිලමේවරයාට කාවඩි නර්තනකරුවන්ට හා විෂ්ණු දේවාලයේ පෙරහරට තර්ජන පැවතීමේ හැකියාව බැහැර කළ නොහැකි බව මෙන්ම ඉදිරියේදීත් එම තර්ජනය තවදුරටත් පවතින බවට මත පළ වී තිබෙනවා. ආරක්ෂක අමාත්‍යාංශයේ ජාතික බුද්ධි ප්‍රධානියා විසින් එවා ඇති බුද්ධි වාර්තාවේ විශේෂයෙන් සඳහන් කර ඇත්තේ කාවඩ නැටුම් ඉදිරිපත් කිරීම සම්බන්ධින් මෑත කාලයේ එම පෙරහරට සහභාගී වන්නන් හා සංවිධායකවරුන් අතර මතභේදාකාරී තත්ත්වයක් උද්ගත වී ඇති බවට නිරීක්ෂණය වන බැවින් දැඩි ගැටලුකාරී තත්ත්වයක් මතුවන බවයි. අදාළ සංවිධානාත්මක අපරාධ කල්ලිවල ඍජු බලපෑම මත පෙරහරේ කාවඩි නර්තන කණ්ඩායම් ගමන් කිරීම තුළින් මහජන ආරක්ෂාවට බරපතල තර්ජනයක් ඇතිවිය හැකි බවට බුද්ධි අංශ පෙන්වා දී ඇත්තේ. ඒ අනුව කාවඩි කණ්ඩායම් පෙරහරේ ගමන් කිරීම තාවකාලිකව අවලංගු කිරීමට පෙරහර සංවිධායක කමිටුව කටයුතු කළ යුතු බව අදාළ ලිපියෙන් පෙන්වා දී තිබෙනවා. විශේෂයෙන්ම පොලිස්පතිවරයා යොමු කළ ලිපියේ දැක්වෙන්නේ කාවඩි නර්තන කණ්ඩායම පෙරහරේ ගමන් කිරීම තුළින් පෙරහර නැරඹීමට පැමිණෙන සාමාන්‍ය ජනතාවගේ ජීවිතද යම් සාහසික අපරාධයකට ලක්වීමේ දැඩි අවධානමක් පවතින බවයි. පෙරහර මංගල්ලෙන් කාවඩි නර්තන අංගය ඉවත් කිරීමට පියවරගත හොත් ප්‍රශ්නගත සංවිධානාත්මක අපරාධකාලී සමාජිකයන්ගේ අනුගාමිකින්ට කාවඩි නර්තන අංගයට සහභාගී වීමට අවස්ථාව නොලැබෙන බැවින් කාවඩි නර්තන අංගයේ හේතුවෙන් ඇතිවිය හැකි අනිසි තත්ත්වයන් වළක්වා ගැනීමට මනා පිටුවහලක් ලැබෙනු ඇති බව පොලිස්පතිවරයා පෙන්වා දී තිබෙනවා. සංවිධානාත්මක අපරාධ කණ්ඩායම්වල සමාජිකින් කිහිප දෙනෙකු විසින් ඔවුන්ගේ බල පරාක්‍රමය මෙම පෙරහරේ කාවඩි නර්තන අංගය ඔස්සේ විවිධ ක්‍රියාමකින් ප්‍රදර්ශනය කිරීමට කටයුතු කරමින් පවතින බවට අනාවරණය වී ඇති පසුබිම තුළ ඊට ඉඩ ලබා දුන හොත් නීතිය හා සාමය පවත්වාගෙන යාමටද බාධාවක් වනු ඇති බවටයි පොලිස්පතිවරයා පෙන්වා දී ඇත්තේ. ඒ අනුව බුද්ධි අංශ වාර්තා පදනම් කර ගනිමින් මෙවර පෙරහරින් කාවඩි නර්තන අංගය ඉවත් කිරීමට තරය නිර්දේශ කරන බවද පොලිස්පතිවරයා මාතර දිස්ත්‍රික් ලේකම්වරයාට පෙන්වා දී තිබෙනවා. මේ අතර බුද්ධි අංශ තොරතුරු අනාවරණය කරගෙන ඇත්තේ දෙවිනුවර කාවඩි නර්තන ශිල්පීන්ගේ සංසදයේ සභාපති වශයෙන් කටයුතු කරන ධනුෂ් චින්තක නැමැත්තා සංවිධානාත්මක අපරාධකරුවෙකු හා මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකු වන ෂෙහන් සත්සර නොහොත් දෙහිපාලේ මල්ලී නැමැත්තා සමග සම්බන්ධතා පවත්වන බවටයි. පෙරහර සඳහා දෙහිපාලේ මල්ලී නැමැත්තා විසින් රුපියල් කෝටි 4ක මුදලක් ලබා දෙමින් පෙරහර වැඩසටහන් වල වැඩි ප්‍රමුඛත්වයක් තම අනුගාමිකින්ට ලබා ගැනීමේ අරමුණින් කටයුතු කරමින් සිටි බවටද අනාවරණය කර තිබෙනවා. තහනමට ලක් වූ කාවඩි කණ්ඩායම් වලින් බොහෝමයක් උනාකෝර්වේ ශාන්ත නැමැත්තාගේ පාර්ශවයේ නියෝජනය කරන කාවඩි කණ්ඩායම් බවටයි අනාවරණය වී ඇත්තේ. අදාළ කාවඩි කණ්ඩායම් තහනම් කර ඇත්තේ හේතුන් කිහිපයක් පදනම් කර ගනිමින්. ප්‍රධානතම හේතුව වන්නේ පසුගිය වසරේ මාර්තු මාස 21 වනදා දෙහිපාලේ මල්ලී නැමැත්තාගේ මෙහෙයවීම යටතේ දෙවිනුවර දේවාලය අසලදී වෙඩිතබා ඝාතනයට ලක් වූ තරුණින් වන යොමේෂා පසෙඳු යන අයගේ පින්තූර ප්‍රදර්ශනය කරමින් නර්තනයේදීමයි. ඇඳ සිටි ඇඳුම් උස්සාගෙන ලිංගික ප්‍රදේශ ප්‍රදර්ශනය වන ආකාරයෙන් නර්තනයේදීම අවසර ලබා දුන් සරම්වලට අමතරව සරම් ලබාගෙන කුඩා දරුවන් නර්තනයට එක් කර ගැනීම
වෙඩිතබා ඝාතනයට ලක් වූ පුද්ගලයන්ගේ ඡායාරූප ප්‍රදර්ශනය කරමින් නර්තනයේදීම මියගිය ඥාතීන්ගේ මරණ පෝස්ටර් කාවඩි කූඩුවේ ප්‍රදර්ශනය කිරීම ඊට හේතු වී තිබෙනවා. මෙම කාවඩි කණ්ඩායම් දෙවිනුවර ප්‍රදේශයේ සිටින ප්‍රධාන දිහිවර ව්‍යාපාරිකයින් හා ඔවුන්ගේ අනුගාමිකින් විසින් සංවිධානය කරනු ලබන අතර මෙම කාවඩි නර්තනය යෙදීමට නියමිත 1250ක පමණ පිරිසෙන් 80ක පමණ පිරිසක් බීමත්ව හා මත්ද්‍රව්‍ය භාවිතා කර නර්තනය යෙදීම සිදු කරන බවයි බුද්ධ්‍යංශ සඳහන් කළේ. ඉහත හේතුන් මත කාවඩි නර්තනය යෙදීමට අවස්ථාව ලබා නොදීම හේතුවෙන් දැඩි වෛරයකින් පස වූ උනාකූරුවේ ශාන්ත හා දෙහිපාලේ මල්ලී නැමැත්තාගේ පාර්ශවය විසින් පෙරහර අවස්ථාවේදී ප්‍රහාරයක් එල්ල කිරීමට සූදානමක් පවතින බවට තොරතුරු වාර්තා වී තිබුණා. මේ වන විට කලේලි බැස ඇති දෙවිනුවර ඓතිහාසික ඇසළ පෙරහර මංගල්‍යයේ වත්මන් කාවඩි අර්බුදයට මුල් වූ ප්‍රධානතම සහ තීරණාත්මකම සිදුවීම වාර්තා වන්නේ පසුගිය පෙබරවාරි මාසයේදී. සිද්ධිය පෙළගැසෙන්නේ මෙසේ. දෙවුන්දර ඩිලයිට් මුදලාලි ලෙසින් ප්‍රසිද්ධියට පත්වී සිටි සිරිල් හෙන්දා විතාරණ නැමැති 55 හැවිරිදි ව්‍යාපාරිකයා දෙවුන්දර නගරයේදී වෙඩි තබා ඝාතනය කරනු ලැබුවා. බැලූ බැල්මට ඔහු ප්‍රදේශීය ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙකු ලෙස පෙනී සිටියත් ශ්‍රී ලංකා පොලිසියේ විමර්ශන වාර්තාවලට අනුව ඔහු ඍජුවම සංවිධානාත්මක අපරාධ හා මත්ද්‍රව්‍ය ජාලයන් සමග සමීප සම්බන්ධතා පැවැත් වූ පාතාලයේ පසුබිම් මෙහෙයවන්නෙකු බවටයි අනාවරණය වී ඇත්තේ. මුල් අවධියේදී දකුණු පළාතේ ප්‍රබල සංවිධානාත්මක අපරාධකරුවෙකු වන දෙහිබාලේ මල්ලී සමග අතිශයින් සමීපව කටයුතු කළ ඩිලයිට් මුදලාලි පසුව දකුණේම ක්‍රියාත්මක වන ප්‍රතිවිරුද්ධ පාතාල කල්ලියක් වන උනාකූරුවේ ශාන්ත සහ විදෙස්ගතව සිටින දෙවුන්දර තමිල් යන පාර්ශවයන් සමගද රහසිගත ද්විත්ව සම්බන්ධතා පවත්වා තිබුණා. කල්ලි දෙක අතර තොරතුරු කාන්දු කරමින් ඔහු සිදු කළ මෙම භූමිකාවත් දෙහිගෙදර බාලයෙක්ගේ බාල සහෝදරයාට අයත් මහා පරිමාණ හෙරොයින් මත්ද්‍රව්‍ය තොගයක් සොරකම් කළ බවට එල්ල වූ බරපතල චෝදනාවත් හේතුවෙන් ඔහු පාතල කණ්ඩෑම් දෙකේම පොදු ඉලක්කයක් බවට පත් වුණා. මීට අමතරව වසර 20කට පෙර දෙවුන්දර තමිල්ගේ සමීපතමයක වූ ජුංගයියා ලාල් ඝාතනයට ඩිලයිට් සම්බන්ධ බවට පැවති පැරණි වෛරයද මීට බලපෑවා. ඒ අනුව පොලිස් විශේෂ විමර්ශන අංශ සැක කරන්නේ ඩිලයිට් විසින් දෙහිගෙදර බාලයෙක්ගේ කුඩු සොරකම් කළද ඔහුව ඝාතනය කිරීමේ ඍජු කොන්තරාත්තුව ක්‍රියාත්මක කර ඇත්තේ විදෙස්ගතව සිටින දෙවුන්දර තමිල් සහ උනාකූරුවේ ශාන්තගේ කල්ලිය විසින් මෙහෙයවන කුලී ඝාතකින් බවයි. මෙම ලීවැකි ඝාතනය දෙවුන්දර පෙරහැරේ කාවඩි සංස්කෘතියට ඍජුවම බද්ධ වන්නේ කාවඩි කණ්ඩායම්වල අයිතිය හා මත්ද්‍රව්‍ය ජාලයන්හි පාලනය අත්පත් කර ගැනීමේ පාතාල උපය මාර්ගයත් සමගයි. ඩිලයිට් මුදලාලි ජීවත් වී සිටි කාලයේදී ඔහු සතු ධනය සහ බලය යොදවමින් ප්‍රදේශයේ ජනප්‍රියත්වයේ ප්‍රදර්ශනය කිරීම සඳහා විශාල කාවඩි කණ්ඩායම් ප්‍රමාණයක් පෙරහරට ඉදිරිපත් කිරීමට මූල්‍ය අනුග්‍රහය ලබා දී තිබුණා. ඔහුගේ මරණයෙන් පසු නායකයෙකු නොමැතිව අනාථ වූ මෙම කාවඩි කණ්ඩායම් සහ ඒ වටා එක්රොක් වී සිටි තරුණ පිරිස තමන් සතු කර ගැනීමට කංචිපානි ඉම්රාන් සහ උනාකූරුවේ ශාන්තගේ පාර්ශවය සූක්ෂම ලෙස කටයුතු කළා. කංචිපානි ඉම්රාන් වැනි කොළඹ මාලිකාවත්ත කේන්ද්‍ර කරගත් පාතාලයෙකු දකුණේ කාවඩි කණ්ඩායම් වෙනුවෙන් පෙනී සිටින්නේ ඩිලයිට් කෙරෙහි ඇති පෞද්ගලික හිතවත්කමට නොව මෙම කණ්ඩායම හරහා ක්‍රියාත්මක වන ප්‍රදේශයේ මත්ද්‍රව්‍ය බෙදා හැරීමේ ජාලයන්හි වක්‍ර බලය හා දකුණේ භූමි බලය නතු කර ගැනීමේ පරමාර්ථයෙන්. දකුණේ මත්ද්‍රව්‍ය ආධිපත්‍ය දෙහිබාලේ මල්ලී වැනි අපරාධකරුවන් සතු වන අතර දෙවිනුවර පෙරහර යනු තමන්ගේ සමාජික බලය සහ ධනය ප්‍රදර්ශනය කළ හැකි විශාලතම වාර්ෂික වේදිකාවයි. කෙසේ වුවද දෙවිනුවර දේවාලයේ බස්නායක නිලමේවරයා විසින් ඩිලයිට්ගේ පාර්ශවයට අයත් උනාකූරුවේ ශාන්ත මෙහෙවන කණ්ඩායම් 20ක් පෙරහරින් ඉවත් කිරීමට පියවර ගෙන තිබුණා. මෙම නිලතහනම සහ ඉවත් කිරීම පිටුපස දෙහිගෙදර බාලයෙක්ගේ වක්‍ර හස්තය සහ උපදෙස් ක්‍රියාත්මක වන බවට පෙනෙමින් ඇති බවයි විමර්ශන අංශය සඳහන් කළේ. පෙර සඳහන් කළ රුපියල් කෝටි 4ක මුදල ලබා දීමත් එහි එක් පියවරක්. මෙම මැදිහත් වීම හරහා දෙහිගෙදර බාලේ එක ගලෙන් කුරුල්ලන් දෙදෙනෙකු බිම හිලීමට සමත් වී තිබෙනවා. එනම් තමන්ට කළ ද්‍රෝහීකමට එරෙහිව ඩිලයිට්ගේ කණ්ඩායම් වලට දකුණේ ඇති තැන මුළුමනින්ම නැති කිරීමයි. ප්‍රතිවිරුද්ධ පාර්ශවයන් වන කංචිපානි ඉම්රාන්ට හා උනාකූරුවේ ශාන්තට දෙවිනුවර පුදබිම තුළ තම බලය පෙන්වීමට ඇති ඉඩකඩ නිත්‍යානුකූලව වසා දැමීමයි. තමන් දකුණේ බලය ඇල්ලීමට ගැස්සූ කාවඩි සැලසුම දෙහිගෙදර බාලේ හා බස්නායක නිලමේවරයා එකතු වී ව්‍යර්ථ කළ බව වටහා ගැනීම නිසා කුපිත වූ කංචිපානි ඉම්රාන් විදෙස්ගතව සිට සමාජ මාධ්‍ය ඔස්සේ නිලමේවරයාට මරණීය තර්ජන එල්ල කරමින් කලබල වී තිබුණේ එබැවින්. මෙම බල අරගලයේ මීළඟ පියවර ලෙස දෙහිගෙදර බාලයෙක්ගේ පාර්ශවය විසින් උනාකූරුවේ ශාන්තගේ නිවසට වෙඩි තබා ඒ රිහර්සල් එකක් බවට පෙන්වා තිබුණා.
දින කීපය තුළ කොළඹ සහ බස්නාහිර පළාත තුළ ඇතිවෙච්ච යම්කිසි සිදුවීම් කීපයක් පිළිබඳ සමාජ මාධ්‍ය තුළ යම් කරුණු සැරිසරුවා. ඒවා සත්‍ය තත්ත්වය කුමක්ද කියන එක පිළිබඳව පැහැදිලි කිරීමට තමයි කටයුතු කරන්නේ. සියලු දෙනාම දන්නවා ඇති 7 වෙනි මාසේ 23 වෙනිදා මේ මාසේ 23 වෙනිදා මධ්‍යම රාත්‍රියේ වරාය නගරය තුලදී සිදුවීම වුණා චීන ජාතිකයින් අතර. එම සිදුවීමේදී චීන ජාතිකයින් එළිවෙන පාන්දර 3ට පමණ දෙපිරිසක් අතර යම් ගැටුමක් ඇති වුණා. එක් පුද්ගලයෙක් පැහැරගෙන ගිහිල්ලා ඇහැලියගොඩ ප්‍රදේශයේදී ඔහුගේ මృత ශරීරය හමු වුණා. පසුව ඒක හඳුනාගත්තා මේ වරාය නගරය තුලට රාත්‍රී කාලේ පැමිණි එක් කණ්ඩායමක පුද්ගලයෙක් තමයි මේ ගිහිල්ලා තියෙන්නේ කියන එක. මේ වෙනට ඒ සිද්ධියට අදාළව සාර්ථක විමර්ශනයක් සිදුවෙමින් පවතිනවා. සිද්ධියේදී පැය කීපයක් ඇතුළත රටින් පලා යාමට හැදූ සැකකරුවන් දෙදෙනෙක්, එවුන් දෙදෙනාම චීන ජාතිකයින්, දෙදෙනෙක් අත්අඩංගුවට ගැනීමට හැකි වුණා. ඔවුන් ප්‍රධාන සැකකරුවන් බවට දැන්ට තහවුරු වෙලා තියෙනවා. ඒ වගේම සැකකරුවන් 8 දෙනෙක් හඳුනාගෙන තියෙනවා මේ සිද්ධියට අදාළව. එයින් 30 දෙනෙක් මේ වන විටත් මෙරටින් පිටත් වෙලා තියෙනවා. ඔවුන් මේ රටට කැඳවා ගැනීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරමින් පවතිනවා. ඒ වගේම වායු පිස්තෝල දෙකක්, ඒ වගේම ජංගම දුරකථනයක්, වගේම ගමන් කථනයක්, ඒ කියන්නේ වොකි ටෝකි එකක්, වාහන කීපයක් මේ සිද්ධිය සම්බන්ධයෙන් යොදාගෙන තිබුණා. සියල්ලම සොයා ගැනීමට දැන් සමත් වෙලා තියෙනවා. මේ විමර්ශන කටයුතු මුලින් වරාය පොලිසිය මගින් සිදු කරා. පසුව පොලිස්පතිතුමාගේ උපදෙස් පරිදි මා විසින් කොළඹ දිසා අපරාධ කොට්ටාසයට CCD එකට පැවරුවා. ඉන් අනතුරුව දැන් සාර්ථක විමර්ශන සිදු වෙමින් පවතිනවා. ඒ වගේම මේ සඳහා ශ්‍රී ලංකාවේ චීන තානාපති කාර්යාලය සමගින් චීන රාජ්‍යයත් සමග මනා සම්බන්ධීකරණයක් සිදු කරලා මේ සැකකරුවන් කවුද, මේ මියගිය පුද්ගලයන් කවුද පිළිබඳ අපි හඳුනා ගැනීමක් සිදු කරලා ඉදිරි විමර්ශන සිදු කරමින් පවතිනවා. මෙහිදී වෙනත් රටවල් කීපයක කටයුතු කරලා මේ රටට පැමිණිච්ච පුද්ගලයන් බවට තමයි හඳුනාගෙන තියෙන්නේ. ඒ වගේම මේ මියගිය පුද්ගලයා පරිගණක සම්බන්ධ වංචාවන් එහෙම සිදු කරමින් මුදල් අයථා විදියට මුදල් උපයවූ පුද්ගලයෙක් බවට තහවුරු වෙලා තියෙනවා. ඒ වගේම එවැනි කණ්ඩායම් දෙකක් අතර ඇතිවෙච්ච සිද්ධියක් බව තමයි තියෙන්නේ. විමර්ශන සාර්ථකව සිදු වෙනවා සහ මින් ඉදිරියට මෙවැනි දේවල් සිදු නොවීම සඳහා අවශ්‍ය වන නියාමනයක්, පාලනයක් කොළඹ නගරය තුලත් අනිකුත් අදාසන්න ප්‍රදේශවලත් සිදු කිරීම සඳහා අවශ්‍ය පියවර පොලිස්පතිතුමාගේ නියෝග අනුව සිදු කරමින් පවතිනවා. ඒ වගේම පහුගිය දින කීපය තුල ගල්කිස්ස ප්‍රදේශයේ, ඒ වගේම බොරලැස් ගමුව, නවගමුව, වත්තල සහ දෙමටගොඩ ප්‍රදේශවල යම් වෙඩි තැබීම් සිද්ධ වුණා. මේ සිදුවීම් වල විමර්ශන දැන් සාර්ථක වෙමින් පවතිනවා. සැකකරුවන් ගණනාවක් හඳුනාගෙන තියෙනවා. වගේම සැකකරුවන් අද දිනේත් එක වෙඩික්කරුවෙක් අත්අඩංගුවට ගැනීමට හැකි වුණා. ඒ විමර්ශන කටයුතු සාර්ථකව සිදු වෙනවා.